சிரஸ் எஃப்எம் தர்மாசனியர்ஸ் அது தர்மாசனே தர்மானுசாசனாபட்டு கௌரவ சம்பிரயுக்தரியும பூஜ்யபாத நிகபிட்டியே குணரத்ன சுவாமியின் வஹன்சேடாய் සූත්‍ර ධර්මයක ගාථා දෙකක් මාතෘකාවේ තිබුණේ මේ සූත්‍රය හඳුන්වන්නේ සංයුත්ත නිකායේ අන්තර්ගත වෙන වටින දේශන අංගුත්තර නිකායේ අන්තර්ගත වෙන සත්තක නිපාතේ වටින දේශනාවක් සපත්ත කන්න සූත්‍රය කියලායි. ක්‍රෝධේ නිසා ඇති වෙන විපත්ති හතක් ගැන මේකෙන් කියලා තියෙන්නේ. අද අපේ ධර්ම දේශනාව වශයෙන් පින්වතුන් ශ්‍රවණය කරන්නේ නවාංග උපෝසත සම්බන්ධ ශික්ෂාපදයක් පිළිබඳවයි. මීට කලින් අපි දේශනා පෙළියක් ඇහුවා. පංචශීලය ගැන පූර්ණ දේශනා පෙළියක් ශ්‍රවණය කරගත්තා. ඊළඟට බ්‍රහ්මචාරීක පංචශීලයත් අපි අහලා දැනගත්තා. ආජීවට්ටම ශීලයත් අහලා දැනගත්තා. ඊළඟට උපෝසත අෂ්ටාංග ශීලය ගැන පරිපූර්ණ කොට විස්තර සහිතව අහලා දැනගත්තා. ඊළඟට දැන් අද මාතෘකාවට ගන්නේ නවාංග උපෝසත ශීලයයි. ඒක ශිස්සාපද 9ක් තියෙනවා. නමනි ශිස්සාපදෙට තියෙන්නේ මෛත්‍රී භාවනා පිළිබඳවයි. එනිසා ඒක අෂ්ටාංග පොස් සීලේන ශිස්සපද 8ක් තව එක ශිස්සපදයක් වැඩිවීමක් වෙනවා. එනිසා ඒක හඳුනන නවාංග පොස් සීලය කියලා. ඒ ශිස්සපදයේ තියෙන්නේ සබ්බ සත්‍යේසු මෙත්තා සහගතේන චේතසා විහෙරණං සමාදියාමි කියලා සමාදන් වෙන්න තියෙන්නේ. ඒ සියලු සත්‍යයන් කෙරෙහි මෛත්‍රී සාගසිතින් විසීම සමාදන් වෙමි කියලා මේ ශිස්සාපදේ සමාදන් වෙන්න තියෙනවා. ඒකට මෛත්‍රී වැඩිම ශිස්සාපදයක් වශයෙන් බුදුරජාණන් වහන්සේ සමාදන් වෙන්න අනුදැනව දාරලා තියෙනවා. ඒකට වටිනාම කාරණයක් බවට පත් වෙන්නේ පින්වතුනි, දැන් අපි මේ වාසය කරන මේ කල්පේ, දැන් මේ මහා කල්පය හඳුන්වන්නේ සත්අන්තර කල්පේ කියලායි. තවත් වචනකින් කියනවා නම් ද්වේසාන්තර කල්ප කියලාත් කියනවා. මේ කාලේ මිනිස්සයන්ට නැත්නම් මේ සත්වයන්ට ද්වේෂය බලවත්. අනිත් මේ අකුසල් ධර්මයන්ට වැඩිය බහුතරයක්ම බලවත් වෙලා තියෙන ද්වේෂයයි. අද කාලේ අපි මොනවා රටේ ලෝකෙ වෙන ප්‍රවෘත්තියක් අහලා බැලුවොත් එහෙම ව්‍යාපාදයේ මුල් කරගත්ත ද්වේෂයෙන් කුපිත වෙච්ච එන කොටා ගැනීම හැලහැප්පිලිමයි බොහෝ සෙයින්ම අහන්න දකින්න ප්‍රකටව තියෙන්නේ. සත්‍යයන් අතර උනත් එහෙමයි. ඒ නිසා මේ කාලේ සත්‍යයන්ට බහුල වශයෙන්ම තියෙන උපද්දරයක් තමයි මේ ද්වේෂය කියලා කියන්නේ. ඒ තරහව අපි දුරු කරගන්නට ඕනි. ඒ සඳහා අපිට මේ බුද්ධෝත්පාද කාලයේදී පමණයි හරියටම ඒවා දැන කියාගෙන ඉගෙනගෙන යහපත් ජීවිතයක් ගත කරන්න උපදේශ මාලාවක් ප්‍රතිපත්තියක් තියෙන්නේ. ඒ සඳහා අපිට වටිනාම උපදේශයක් වශයෙන් බුදුරජාණන් වහන්සේ අනුශාසනාවක් වශයෙන් පනවලා තියෙන ශිස්සාපදයක්ම සබ්බ සත්‍යේසු මෙත්තා සහගතේන චේතසා විහෙරණ සමාදියාමි කියලා.
එතකොට මේ ශිස්සාපදේ සමාදන් වෙලා අපි තරහ හිත කර්මණු අරගෙන වැඩ කළොත් එම හිල්පදේ බිඳෙනවා. අනේ ශිස්සාපද වගේම තමයි අපි තරහෙන් කටයුතු කරගත්තොත් එහෙම කයෙන් වචනයෙන් මොන හරි වරදක් සිද්ධ කළොත් එම ශිල්පදේ බිඳෙනවා. එයි අපි පොරොන්දු වෙලාන් තියෙන ශිස්සාපදෙන් මා සීල සත්‍යයන් කරේ මෛත්‍රී සාගසිතින් වාසය කිරීම නම් වූ ශිස්සාපදයක් වශයෙන් මේ සමාදන් වෙනවා කියන එක. එනිසා පින්වතුනි ඒක සමාදන් වෙලා අපි තරහෙන් වැළකීලා වාසය කරන්න උත්සාහවත් වෙන්න ඕනේ. ඒක හොඳයි කවුරු සමාදන් වෙන එක. අපි හැමදෙනාටම භාවනාවක් වශයෙන් උසස් ප්‍රතිපදාවක් උසස් වූ මඟක් අනුගමනය කරගෙන එදින්දා ජීවිතයට බොහොම වැදගත් වෙන හැමදෙනාටම සූයේ පින්ස පවතන ජීවිතයක් ගත කරන්න පුළුවන් මේ ශිස්සාපදේ සමාදන් වෙලා හික්මෙනකොට. හැම විටම අපිට කවුරුවත් මොනවාර කිව්වත් බැන්නත් රැව්වත් ගැහැව්වත් මොන විදිහේ දෙයක් කළත් ඒ හැම එකම ඉවසගෙන අන්නය කරේ මෛත්‍රී හිත පතුරවගෙන ඉන්න මට්ටමට අපේ හිත හදා ගන්න පුළුවන් නම් ඒක මුලාවක් නෙවෙයි මෝඩකමක් නෙවෙයි ඒක අපේ දියුණුවක් මානසික දියුණුවක් ඒක. එහෙම කරන්න ලැබෙනවනම් ඒක උසස් වූ මානසික මනුස්ස ගුණයක් නිවන් මාගේ උසස් වූ ප්‍රතිපදාව දියුණුවක් එතෙන් තියෙන්නේ. ඒ නිසා අපි එහෙම බලාපොරොත්තු වෙන්න ඕනි. අපි අනුවණින් කල්පනා කරද්දි තමයි මම මෝඩ වැඩක් කළා කියලා කියන්නේ තරහ එහෙම අරගෙන ඉවසුවාන් පස්සේ ඒ නොදන්න කම නිසා. ඥානවන්තේ කවදාවත් එහෙම කරන්නේ නැහැ. මහා බෝධිසත්වයන් වහන්සේ ඉවසීමෙන් පුදුමාකාරයි. ඒ වගේ මට්ටමට අපිට කරන්න බැරි වෙයි. නමුත් පින්වතුනි අපි ක්‍රමානුකූලව ටික ටික හරියට පුරුදු කරගත්තොත් නිර්වාණ අවබෝධය දක්වා යන මේ ගමනේදී අපිට විශේෂ ගුණයක් දිනු කරගෙන අපේ ජීවිත තුළින් හොඳ සාරවත් ಗುಣධර්ම ඇති ජීවිතයක් දිනු කරගෙන අපේ ජීවිතය ජය ගන්න පුළුවන්කම තියෙනවා කියන එක මතක තියාගන්නට ඕනි. ඒ සඳහා එකම අවස්ථාවක් අපිට මේ ලැබෙන බුද්ධ ශාසනය වටිනා මනුස්ස ජීවිතය ලැබීම, සද්ධර්මය අහන ලැබීම, කල්යාණ මිත්‍රාසර ලැබීම, ඒ ප්‍රතිපදාවල් පුරුදු කරන්න පුළුවන් වටපිටාවක් ඇති මේ වගේ ලංකාව වගේ රටක පිදිලා අපිට ජීවත් වෙන්න ලැබීමත් ඒක වාසනාවක් වෙනවා. මේ කරුණ අපි සිහියට නගාගෙන අපි මේ විදිහට හික්මෙන්න අදිෂ්ඨාන කරගනිමු. ඒක අපි කාටත් වැදගත් වෙනවා. බුදුරජාණන් වහන්සේ මේ සූත්‍ර දේශනාවෙන් ඉදිරිපත් කරන ව්‍යාපාදයේ ඇති ආදීනව හතක් ගැන. දැන් මේ මෛත්‍රිය පුරුදු කරන්න ඉස්සෙල්ලා පින්වතුනි අපි ඉගෙන ගන්න ඕනේ ඒකට විරුද්ධ ධර්මයේ තමයි ව්‍යාපාදය කියලා කියන්නේ. දැන් ව්‍යාපාද කියලා නීවරණයක්ම තියෙනවා. ව්‍යාපාද නීවරණේ. ඒක දුරු කරගන්නත් උපදේශ දීලා තියෙන්නේ මෙත්ත නිමිත්තස්ස උග්ගහෝ. මෙත්ත භාවනානු යෝගෝ. මෛත්‍රී භාවනා ඉගෙන ගන්න, මෛත්‍රී භාවනා වඩන්න කියන එක මුල්ම උපදේශයන් දෙක. ඊළඟට කම්මස්සකතා පච්චවේකනතා. සීළු සත්‍යයන්ම තම තමන් ඕනෝන් කරගත කර්ම සත්‍ය අනුපම් බව උපදින බව මානසිකාර කරන්න. එතකොට අපි අකුසලයක් කරගත්තු විපාක අපි නිවිඳින්නේ, අන් කෙනෙක් කරගන්න කුසල විපාක ඕන් නිවිඳින්නේ, අපි නෙමෙයි ඒ වාරයන් යන්නේ. එතකොට මම මොකටද අනුම් කරන් දෙයට සහය වෙලා මම අකුසල කරගන්න කියලා ඒක නිදහස් වෙන්න පුළුවන්. කර්මයේ සොකීය කොට ඇති බව සිහි කිරීම. ඒ වගේම පටිසංකාන බහුලතා. නුවණට හොරෝ කල්පනා කිරීම. මේක බොහොම වැදගත් එකක්. නුවණට හොරෝ කල්පනා කරනවා කියන එක ඒක බොහෝ ගැඹුරු විස්තර තියෙනවා. ඒකෙන් කියලා දෙනවා ඔහු ක්‍රෝධ කළා කියලා, ඔහු මට ක්‍රෝධ කළා කියලා, ඔහු මට මොනව කරන්නද? ඒ ක්‍රෝධ කළා කියලා මගේ ඇට වදින්නේ නෑනේ. ඒ වගේම බැන්නා කියලා මට ඇති වෙන දෙයක් නෑනේ. ඒක වචනයක් විතරයි. මට ඇති වෙන පරයාසයක් මට මොකක්ව අවඩක් වෙන්නේ නෑ බැන්නයි කියලා. අතෙන් පයෙන් පහර දුන්නොත් වේදනාවක් වෙයි. හැබැයි ඒක මගේ පෙර විපාකයක් ගෙවීම. අපි හොඳට මතක තියාගන්න ඕනි අපිට යම් විදිහකින් රිදීමක් වේදනාවක් වෙන දෙයක් වෙනවා නම් එහෙම ඒ හැම දෙයක්ම පෙර විපාක ගෙවීමක් වශයෙන් ඇති වෙන්නේ. එතකොට හැම තැනකදීම පෙර විපාක ගෙවෙන්නේ. අපි නොදන්නකම නිසා ඒවා නැවත කර්ම හටගන්න හේතු බවට පත් කරගන්නවා. කම්මා විපාකා වත්තන්ති විපාකෝ කම්ම සම්භවෝ තස්මා පුන භවෝ හෝති ඒවන් ලෝකෝ පවත්තති. මෙන්න ලෝකේ නොසිඳී පවතින හැටි පරම්පරාව දිගට පැවිතලා යන හැටි විස්තර කරලා තියෙන ආකාරය. අපි කරගත්තා වූ කර්ම තමයි විපාක වශයෙන් අපිට ඉදිරිපත් වෙලා ඇවිල්ලා සැප දුක් ගෙන දෙන්නේ. ඒක අපි නොදන්න කම නිසා අපි වරදටපත් වෙන තැනක් තියෙනවා. අපේ ගෙවෙන විපාක තියෙනවා. අපි කිසි වරදක් නොකලා වෙන්න පුළුවන්. හැබැයි කෙනෙක් අපිට වැරදීමකින් හරි රැවටිලා මේක නා තමයි මේ වරද කළේ කියලා අපිට බනින්න පුළුවන්, චෝදනා කරන්න පුළුවන්, කැලෑපත්‍ර ගහන්න පුළුවන්, නැත්නම් තවත් විවිධාකාර දේවල් ප්‍රසිද්ධ කරවන්න පුළුවන්, අපේ නාමය කිල්ටු කරන්න පුළුවන්.
ඒ මොන දෙයක් හරි වුණා නම් පින්වතුනි එහෙම දෙයක් විඳීමේ විපාකයක් අපිට තිබ්බ නිසා තමයි ඒක සිද්ධ වෙන්නේ. එහෙම විපාකයක් නැත්තම් ඒව සිද්ධ වෙන්නේ නැහැ. එහෙම දේවල් ඕනි කෙනෙකුට තියෙන්න පුළුවන් මේ දුර සසරේ අපි කරගත්ත දේවල් විපාක නැහැ කියන්න බෑ. එහෙම දේවල් එනවා පින්වතුනි. එතකොට අපි නමුත් පෙර ජීවිතයේ අපිට භවයෙන් වැහිලා තියෙන්නේ මෝහයෙන් අපේ හිතෙන් වැහිලා තියෙන්නේ. තමන් කරගත්ත දේවල් තමන් දන්නේ නැහැ. ඒව තේරෙන්නේ නැහැ වැටහෙන්නේ නැහැ. ඒ නිසා මේ ජීවිතය ගැන විතරයි අපි පටු විදියට හිතන්නේ. මම මේ කිසි වරදක් කරන්නේ නැතුව මේක නම් මේ මම වරදට පටලවා ගත්තනේ. නැත්තම් පිරිසිදුවේ මට මෙහෙම බෑන්නානේ. මට මේ අපකීර්තිතරපත් වෙන වචන කියවන්නේ. අපි මෙහෙම ඒව අල්ලගෙන මමත් හොඳ වැඩක් කරන්නම්කො කියලා අපි තාපසට වොන්ට ප්‍රතිපහාර එල්ල කරන්න යනවා. ගහන්න බනින්න යනවා. උපවාද කරන්න යනවා. එතකොට මොකක්ද වෙන්නේ? අපි අර කර්මයක් ගෙවුණා. ඒ ගෙවෙන කර්ම උපාදාන කරගන්නවා. ඒක අල්ලගෙන ඊට පස්සේ තව අලුත් කර්ම හදාගන්නවා. විපාක කම්ම සම්භවෝ කිව ඒකයි. ගෙවෙන කර්ම මුල් කරගෙන නැවත අලුතෙන් කර්ම හදාගන්නවා. තස්මා පුනබ්භවෝ හෝති නැවත නැවත අලුතෙන් හදාගන්න කර්ම තමයි ඊළඟ ඊළඟ උප්පත්තින්ට කාරණා බවට පත් වෙන්නේ හේතු වෙන්නේ. ඒවන් ලෝකෝ පවත්තිති ලෝ නොසඳියේ පවතින්නේ මෙන්න මේ හේතුයින්මයි කියන එකයි පැහැදිලි කරලා දෙන්නේ. බලන්න අපිට තේරුම් ගන්න තියෙන විශේෂ අවස්ථාව. ඒ නිසා මෙන්න මේ අවස්ථාව අපි හොඳට සිහියට නගා ගන්නට ඕනි. අප විසින් මේ සැලකිලිමත් යුතු අවස්ථාවල් කෙනෙක් අපිට වැරදිමකින් හරි යමක් කිව්වොත් එහෙම කළොත් එහෙම අපි එකපාරම කුපිත වෙන්න හොඳ නැහැ. අපි ටික කල්පනා කරන්න ඕනි. ඒ වගේම බෞද්ධයන් වශයෙන් විශේෂයෙන් අපි හිතන්න ඕනි. අපි නිවන් මඟ යන පිරිසක් නම් ආර්ය අෂ්ටාංග මාර්ගය කියන ගුණය අපේ හිත තුළ අවදී චිතන ඉඳලා නින්දට යනකම් හැම විටම අපි අසුර කරන තැනකට වැඩ කරගන්න උත්සාහවත් වෙන්න ඕනි. නම් එතෙන්දී ජීවිතේ පුරාවට දවස පුරාවට හොඳට කුසල් ධර්ම වැඩි දියුණු වෙමින් ආර්ය අෂ්ටාංග මාර්ගය තුළ තමයි හිත ගමන් කරන්නේ. යම් වෙලාවකින් අපි තරහවක් නැත්ත වෙන කෙලෙසයක් අරගෙන නොමග ගියා නම් ඒ වෙලාවෙන් අපි ඒ මාර්ගයෙන් වෙන් වෙලා තියෙන්නේ. එතකොට අපි අකුසල් සිතක නැඹුරු වෙලා වෙන කටයුත්තක් කළොත් එහෙම අපිරිසුදු ක්‍රියාවක් අකුසල් ක්‍රියාවක් කළොත් කයින් වචනේ ඒකෙන් අපිට ආර්ය අෂ්ටාංග මාර්ගේ ගුණ නෙවෙයි පෙරෙන්නේ. එතෙන්දී පින්වතුනි පෙරෙන්නේ අපායගාමී මාර්ග වෙනත් මේ භවයට යන මාර්ග තමයි වැඩෙන්නේ. එතනින් අපිට කිසි පළක් වෙන්නේ නැහැ. අපිට අනත්යක්මයි වෙන්නේ. අපි අර දන දන ගිනි අඟුරු පිච්චෙන බව දන දන ඒවා අල්ලලා අතරරම් තද කරගත්ත මොකද නැත පිච්චෙනවා. ආන් ඒ වගේ දැනදෙන අකුසල කරන එකක් වෙයි අපි වෙන්නේ. දැන් බෞද්ධයන් වශයෙන් අපි දන්නවනේ අපි කරන්නේ විපාක අපි කවුරුත් හේතුඵලද පිළිගන්න පිරිස බෞද්ධෝ කියලා කියන්නේ. මේ හේතුඵලවාදී බුද්ධ ශාසනයේ විතරයි තියෙන්නේ. වෙන තැනක නැත්නේ. අනිත් හැමතැනම හේතුඵල ධර්ම තමයි තියෙන්නේ. නමුත් මේක විසදව ප්‍රකට කරලා පෙන්වන්න පුළුවන් එකම දහම් බුදු දහම විතරයි. මේ සත්‍ය ලෝකෙට ප්‍රකරන්න පුළුවන් ඥානයක් උපදින්නේ බුද්ධඥානෙ. වෙන කාටවත් ඒ හොයාගන්න බෑ. රහතන් වහන්සේලාම දේශනා කළා වුණත් අවබෝධ කළා වුණත් බුදුරජාණන් වහන්සේ පහළ නොවුණා නම් ඒ කවුරුවත් නැහැ. එඳ සීලුම් දෙනාටම පිහිට බුදුරජාණන් වහන්සේගේ පිහිටයි. බුදුරජාණන් වහන්සේ තමම්ම සම්බුක් ඥාණයෙන් අවබෝධ කරගෙන දේශනා කළ නිසා තමයි සීලු දෙනාට අවස්ථාව ලැබුණේ. එනිසා මේ විෂය බුදු ශාසනයේ පමණක් සීමා වෙලා තියෙන එක. අනේ කොහෙවත් දකින්න නැහැ. ඇසුරු කරන්න අහන්න ලැබෙන එකක් නෙවෙයි. එනිසා පින්වතුනි මේක අපි නුවණින් විශේෂයෙන් කල්පනා කරන්න ඕනි එක. අපි කරගන්නා වූ දේවල් විපාක තියෙනවා කියන එක. පුංචි ලොකු කියලා ભેදයක් නෑ. අපි කරගන්න හැම දෙයක්ම අපිට බොහෝ සෙයින් විපාක පැමිණෙනවා. අපේ හිත තුළ චිත්ත වේටි પરම්පරාව එක තප්පරයකට කෝටි ලක්ෂයක් ගෙවිලා යනවා. සිත් પરම්පරාව කෝටි ලක්ෂයක් ගෙවිලා යනවා. එච්චර වේගවත් මේ හිත. ඒ අතර පින්වතුනි කර්ම දහසක් තරම් ප්‍රමාණයක් එක තප්පරයකින් හිතේ රැස් වෙන්න පුළුවන්කම තියෙනවා. තප්පරයකට පුළුවන් කර්ම දහසක් හිතට රැස් කරගන්න. අපි හිතමු ප්‍රාණඝාතයක් කළා මේ ඒ විපාකෙන් අපාය කොහරි උප්පත්ති ලැබුවා කියලා ඒ වගේ අපාය උප්පත්ති හේතුන කර්ම දහහක් තප්පරයක් තුළ රැස් කරගන්න පුළුවන් හිතත් තුළ. එක කර්මයන්නේ වගේ කර්ම දහසක් රැස් කරගන්න පුළුවන්. එක කර්මයකින් විපාක දෙන්නේ එක වතාවක් විතරයි. නමුත් ඒ වගේ දහසක් රැස් කරගන්න පුළුවන් එක කර්මයේ එක තප්පරයක් තුළ. ඒ තරම් වේගවත් මේ හිතේ ඒවා සිද්ධ වෙනවා. තේහෙන් බලනකොට විනාඩියකට මේ හිතේ කොච්චර කර්ම රැස් වෙනව ඇතිද? පැයකට දවසකට සතියකට මාසයකට අවුරුද්දකට මේ ජීවිතයත් තුළ ගණන් හදලා බැලුවොත් එහෙම තප්පර 1000 ගානමක් එකතු කරලා බැලුවොත් එහෙම මේ ජීවිතයත් තුළ රැස් වෙන කර්ම කොයි තරම්ද? එතකොට වෙන්නේ සසර කෙටි වෙනවද දික් වෙනවද? වෙන්න හිතන්න ඕනි තැන. මේ විදිහට පින්වතුනි අපි කර්ම විශේෂ පිළිබඳ විශේෂයෙන් හිතලා බය වෙන්න ඕනි. ඒ නිදහස වෙන අපි මගක් හදා ගන්න ඕනි.
ඒ සඳහා උපදේශයන් වශයෙන් අපිට මේ ශිස්සාපදේ හරීම වටිනවා බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙන මෛත්‍රිය භාවනාවක් වශයෙන් තියෙන මේක ශිස්සාපදයක් වශයෙන් සමාදන් වෙලා ආරස්සා කිරීම. එතකොට විශේෂයෙන් අපිට මේන් ආරස්සා වෙන්න පුළුවන්. අද සාටේ ලෝක සමාජ හැම වෙලාවෙම පුංචි දේපව හැල හැප්පිලි මිනී මරාගෙන නැති වෙන කාලයක හොඳම ඖෂධය තමයි පින්වතුනි අපේ හිත දමනය කරන අන්නයටත් යහපත කරන උතුම්ම ප්‍රතිපදාව බවට පත් කරගන්න මෛත්‍රිය සමාදන් වෙන එක. මෛත්‍රිය පිහිටන එක. ඒ සඳහා බුදුරජාණන් වහන්සේ පනවව දාල ශිස්සාපදේ මහා කරුණාවෙන් මේව දේශනා කළේ අපිට අනුග්‍රහය පිණිසමයි. ඒ නිසා අපි මේව පුරුදු කරන්නට ඕනේ. ඒ සඳහා අපි මේ දැන් මේ ක්‍රෝධය කියන එක ඉස්සෙල්ලා තේරුම් ගන්නට ඕනේ. ක්‍රෝධය කියලා කියන්නේ හිතේ ඇති වෙන අරමුණේ ගැටෙන ස්වභාවයයි. යම් දෙයක් කරේ අපේ හිතේ ඇලීමක් තියෙනවා නම් ඒ ඇලීමේම විරුද්ධ පැත්ත තමයි ගැටීම කියලා කියන්නේ. දැන් අපි හිතමු පාරතෝසේ තියෙන දෙයක් කවුරු හරි කඩලා බිඳලා කුඩු කරලා දානවා. අපිට ඒකට තරහවක් එන්නේ නැහෙනේ. ඇයි ඒක තමන්ගේ නෙමෙයි. තමන්ගේ සම්බන්ධයක් නැහැ. හැබැයි අපේ දෙයක් මොන හරි දෙයක් මේ කවුරු හරි කඩලා බිඳලා දැම්මොත්ම තරහ ගන්නවා. අන්න එතෙන්දී ක්‍රෝධය උපදිනවා. අර භාණ්ඩය කෙරේ, වස්තුව කෙරේ, පුද්ගලයා කෙරේ ඇලීම තියෙන නිසා තමයි එතන ගැටීම හටගන්නේ. එතකොට මේ දෙකේම සම්බන්ධයක් තියෙනවා. ඇලීමයි ගැටීමයි අතර සම්බන්ධයක් තියෙනවා. ඇලීමක් තියෙන වස්තුව කෙරෙහිම ගැටීම ඇති වෙන්නේ. ඇලීමක් නැත්ත යන්තනක එතන ගැටීමක් ඇති වෙන්නේ නැහැ. මේ විදිහට පින්වතුනි, එතකොට ඒක ඒකාබද්ධ දෙයක්. මේ විදිහට අපි එතකොට ඒ ගැටීම හටගන්න ආකාරත් බුදුරජාණන් වහන්සේ විවිධාකාරයෙන් දේශනා කරලා තියෙනවා. එතකොට දැන් තමන්ට තමන් කවුරු හරි අනාත්මයේ පින්ස යමක් කළොත් එහෙම ඒ අය හඳුනන්නේ සතුරෝ කියලා. එතකොට ඒ අයට අනර්ථය වෙනවා දකින්න තමන්ගේ හිතේ කැමැත්තක් උපදිනවා. එතකොට වෙන්නේ අර ගැටීම ඇති පුද්ගලයාගේ යහපත කැමති වෙන්නේ නැහැ. තව තවත් අරමුණු ගැටල ඔහු පහතර දාන්නමයි බලාපොරොත්තු වෙන්නේ. ඒ වගේ කරුණ ටිකක් තමයි මේ සූත්‍රය කියලා දෙන්නේ. මහණෙනි, සතුරන් ප්‍රිය කරන්නා වූ, සතුරන් ඇති කරන්නා වූ ධර්ම සතක් ක්‍රෝධ කරන සුළු ස්ත්‍රියකට හරි පුරුෂකට හරි ඇති වෙනවායි කියලා දේශනා කරනවා. ඒතර ක්‍රෝධය හිතේ ඇති ස්ත්‍රී පුරුෂ මේ හැම දෙනෙකුටම සතුරන් ප්‍රිය කරන, සතුරන් ඇති කරන ධර්ම හතක් ඇති වෙනවා කියනවා. මෙන්න මේක අපි හොඳට සිහියට නගා ගන්නට ඕනේ. අපිටම අපි සතුරන් උපදවා ගන්න ධර්ම බවට පත් වෙනවා. මොනවාද ඒ හත? මහණෙනි, සතුරා සතුරාට මෙසේ කැමති වෙනවයි කියනවා. ඒකාන්තයෙන්ම මේ තෙමේ දුර්වර්ණ වෙනවා නම් හොඳයි. දැන් තමන්ට හතුරුකම් කරන යම් කෙනෙක් කෙනා, ඒ කෙනාගේ ශරීර ලස්සන දකින්න කැමති නැහැ. ඔහු විරූප වෙනවා නම් ඒක කැමති වෙනවා. එතකොට අන් තමන්ගේ සතුරාගේ තමන්ට විරුද්ධකාරයාගේ ලස්සන කැමති වෙන්නේ නැහැ. දුර්වර්ණ භාවය, විරූප භව කැමති වෙන්නේ. මොකද්ද මේ අරමුණේ ගැටීමමනේ තියෙන්නේ? ඒට හේතු මොකද්ද කියලා දේශනා කරනවා. සතුරා සතුරාගේ ශරීරයේ පැහැපත් බව සතුරු වෙන්නේ නැහැ. ඒ නිසා මේ ක්‍රෝධයේ හිතේ තියෙනවා නම් එහෙම ක්‍රෝධයෙන් මැදිච්ච කෙනා, ක්‍රෝධයෙන් යුත්ත කෙනා, යම් කෙනෙක් නෑව වුණත් ක්‍රෝධයේ හිතේ තියාගෙන කෙනෙක්, ඒ සුවඳ විලුම් ගැල්ලුවා වුණත් ඒ කෙනා කෙස්ස උල්ලාදී මනාව කපලා පිරිසුදුව හොඳට හැඳ පැළඳගෙන හිටියා වුණත් ඒ කෙනාගේ ක්‍රෝධය හිතේ තියෙන සහ ලස්සන කෙනෙක් නෙවෙයි, දුර්වර්ණ කෙනෙක් කියලා දේශනා කරනවා. එතකොට බාහිරින් කොච්චර අපි ලස්සන තියාගෙන හිටියත් අභ්‍යන්තරේ නම් දුර්වර්ණයි. එතකොට අපි සතුරාගේ අකමැත්ත නැත්නම් සතුරාගේ දියුණු අකමැති වෙනවනම්, සතුරාගේ අලංකාරයට අකමැති වෙනවනම් මොකද ඒකෙන් සිද්ධ වෙන්නේ? තමන්ම අවලස්සන වෙන එකයි. අනිත් අයට ක්‍රෝධ කරන්න ගිහින් අවලස්සන බව ප්‍රාර්ථනා කරලා ඒ ගැන හිතලා අපිම අවලස්සන වෙනවා. දැන් ක්‍රෝධ කරන අය පරලෝදී විරූප ශරීර ඇත උපදිනවා. අනිත් අයට අප්‍රිය අමනාප පුජ්‍යලයන් බවට පත් වෙනවා. බොහෝ සූත්‍රවල මේවා කියලා දීලා තියෙනවා. එතකොට ඒ අයගේ උපදී විපත්ති කෙනෙක් ඇති වෙනවා පින්වතුනි. කෙනෙක් හොඳට මෛත්‍රිය කරලා තියෙනවා නම් එහෙම අන්න ඒයට උපදී සම්පත්තිය ඇති වෙනවා. උපදී සම්පත්තිය කියන්නේ දකින දකින අයට ප්‍රියමනාප පුජ්‍යලයන් බවට පත් වෙනවා. පාර තොටේ හම් වුණත්, පාරේ වාහනයක් බස් එකක් යනකම් හිටියා වුණත් සමාවිත කෙනෙක් දැක්කහම වාහනේ නවත්තලා කොහෙද යන්නේ කියලා අහලා වාහනේ වාඩි කරවගෙන යනවා. එහෙමයි ඉන්නවා මේ ලෝකේ. එහෙම ඇති වෙන්නත් පින්වතුනි කෙනාට අර උපදි සම්පත්තිය කෙනෙක් තියෙන්න ඕනේ. ඒ වගේ අනිත් අයගේ උපකාරයක් ලැබෙන්න. දැන් සමහර අය ඉන්නවා දැක්කහම නොදැක්ක වගේ අහක බලාගෙන යනවා. එහෙම වෙන්නේ ඇයි? ඒ අයගේ උපදි සම්පත්තිය නැහැ. ඒව සසර දිනු කරලා නැහැ. ඒ මෛත්‍රිය ආදී වඩලා නැහැ. අන් අයගේ ප්‍රේමනා භව දිනා ගන්න කටයුතු කරලා නැහැ. අන්න ඒ නිසා පින්වත්නි අනිත් අයට අප්‍රිය කෙනෙකුන කර්ම විපාකයෙන් මේ වැති කරවනවා. ඒ නිසා අපි අනිත් අයට සතුරුකම් කරන්න ගෙහෙල්ලා
අපිම ඊට පස්සේ විරූපාය බවට පත් වෙන අනිත් අයගෙන් කොන් වෙන අය බවට පත් වෙන එකයි මේ පළවෙනි කාරණේ. තමන්ටම තමන් අනත්ත කර ගැනීමක් එකකින් වෙන්නේ. එතකොට සතුරන් ප්‍රිය කරන්නව සතුරන් ඇති කරන්නව පළවෙනි ධර්මය කියලා දේශනා කරනවා. තමන්ටම තමන් සතුරන් හදා ගැනීමක් එකකින් කරන්න කියන එක කියලා දෙන්නේ. දෙවෙනි කාරණේ දේශනා කරනවා සතුරා සතුරාට මෙහෙම කැමති වෙනවලු. මේ දුකසේ සයනය කරනවා නම් හොඳයි කියලා හිතනවා. දැන් තමන්ගේ සතුරා දුකෙන් ජීවත් වෙනව නෙදා ගන්නවා නම් හොඳයි කියලා හිතනවා. ඒක නා සැප සම්පත් ඇති මාළිගාවක සැප ඇති ඇඳ ඇතිලි කොට්ට මෙට්ටවල හොඳ වාවි සමීකරණ විදුලි පංකා ආදී බුද්ධි විඳිමින් සැප විඳිමින් ජීවත් වෙනවා කැමති වෙන්නේ නැහැ. ඒව නැතුව මේ පැදුරු කැලලක නැතුව බිම දූවිලි ගොඩේම නිදා ගන්නවා දකින්න තරමට තමයි කැමති වෙන්නේ හිත. බලන්න කොච්චර අපේ හිතේ දේවල් අනිත් අයට වෛර කරනවද. අපි කොච්චර අනිත් අය පහත් කරලා මේ මනුස්ස කම්පාව නැති වෙලා ගිහිල්ලා අපේ හිතේ ඒ ක්‍රෝධය මතුවෙලා ඉවරලා අපි දුකටපත් වෙනවද? තමන්ම තමන්ට විනාශයක් කරගන්නේ. එල්ලි එල්ලි ගිහිල්ලා අරමුණු වල ඊට පස්සේ මේ දුකට අපිම දුකටපත් කරන දේවල් කරගන්නවා. මේ සතරම් ප්‍රිය කරන්නව සතරම් ඇති කරන්නව දෙවෙනි ධර්මය කියලා දේශනා කරනවා. ඒකෙන් වෙන්නේ අපිම දුකටපත් වෙනවා. අපිම සැප සම්පත්තියෙන් පිරිහිලා යනවා. අපි මේකෙන් පීඩාවටපත් වෙන එකයි සිද්ධ වෙන්නේ. ඒ දෙවෙනි කාරණේ. තුන්වෙනි කාරණේ තමයි සතුරා සතුරාට මෙහෙම කැමති වෙනවා. තමන් බොහෝ අභිවෘද්ධියට නොපැමිණෙන්නේ නම් ඉහිකයි කියලා හිතනවා. ඒකෝ තමන්ගේ සතුරා බොහෝ දිනුවට ධනෙන් දාහන්නේ වස්තු වලින් දිනුවටපත් වෙන්නේ නැත්තම් හොඳයි කියලා හිතනවා. තමන්ගේ සතුරා ගැන. ඒතර සතුරාගේ අභිවෘද්ධිය කැමති වෙන්නේ නැහැ. එතකොට එහෙම ක්‍රෝධ කරන පුද්ගලයා තමන්ගේම අභිවෘද්ධිය නැති කර ගන්නවා කියලා දේශනා කරනවා. එතකොට තමන්ටම තමන් සතුරුකම් කර ගැනීමක් කරන්නේ මේ තමන්ට තමන් සතුරුකම් කර ගන්නව තුන්වෙනි කාරණය කියලා දේශනා කරනවා. ඊළඟට හතරවෙනි කාරණේ සතුරා සතුරාට මෙහෙම කැමති වෙනවා. එතකොට තමන්ගේ සතුරා භෝග සම්පත් ඇති නොවන කෙනෙක් බවට පත් වෙනවා නම් හොඳයි කියලා හිතනවා. එතකොට අනේ භෝග කියලා කියනවා ධන දහාන්‍ය වස්තු දේපල. එතකොට මෙහෙම දේවල් භෝග කියලා හඳුන්වනවා. පිරිවර සම්පත්තිය මේ ඒව යසස කියලා හඳුන්වන්නේ භෝග කියලා ගන්නත් පුළුවන්. මෙතෙන්දී තින් හඳුන්වන්නේ භෝග කියලා අනිකුත් ලෞකික භාණ්ඩ උපකරණ වගේ දේවල් ගෙවල් දරවල් අනිත් සැප සම්පත්. එතකොට මෙහෙම දේවල් සතුරාට ඇති වෙනවට කැමති වෙන්නේ නැහැ. ක්‍රෝධ කරන කෙනා තමන්ගේ සතුරා ගැන ඒ විදිහට හිතලා අනිත් අය මෙහෙම සම්පල් ලබන්නේ නැත්තම් හොඳයි කියලා හිතනවා. ඒකෙන් තමන්ම තමන්ට ධනෙ නැති කෙනෙක් බවට පත් කරගන්නවා. එහෙම ආයේගේ ධනෙ අනිත් අයට ක්‍රෝධ කරන අනිත් අයගේ සම්පත් පිරිහෙන්න විනාශ වෙන්න කියලා එහෙම ආයේගේ ධනෙ රජුම් පැහැර ගන්නවා සරු පැහැර ගන්නවා. ඒ කොටු ගෙවල් පිටින් භාණ්ඩාගාර පිටින්ම රාජසන්තක වෙනවා. මෙන්න මෙහෙම තැන් වලට පත්ලා තමන් තම තම විපත්ති හදා ගන්නවා කියලා දේශනා කරනවා. පස්වෙනි කාරණේ සතුරා සතුරාට මෙසේ හිතනවා. මේ තෙමේ කීර්තියත් එක් නොවනවා නම් හොඳයි කියලා හිතනවා. තමන්ගේ සතුරා කීර්තියට පත් වෙනවා කැමති නැහැ. තමන් යම් කෙනෙකුට අකමැති නම් ඒ කෙනාගේ කීර්තිය කැමති වෙන්නේ නැහැ. ඒකෙන් වෙන්නේ ඊට පස්සේ තමන්ගේම අවනම්බු අවඥාව අන්න අතර ගරිහාවට පත් වෙන දේවල් තමන් කරගන්නවා. ඒ විපාක වශයෙන් තමන්ට මේ වෙනවා ඊට පස්සේ. ඊළඟට හයවෙනි කාරණේ දේශනා කරනවා සතුරා සතුරාට මේ විදිහට හිතනවා. තමන් කැමති කෙනාගෙන මෙහෙම හිතනවා. මේ මාගේ සතුරා මිත්‍රයන් නැති කෙනෙක් වෙනව නම් හොඳයි කියලා හිතනවා. එතකොට ඒකෙන් වෙන්නේ තමන්ම ඥාතීන් සහෝදරයන් මිත්‍රයන් නැති කෙනෙක් බවට පත් වෙලා අතරමං වෙන අසරණ කෙනෙක් බවට පත් වෙනවා. තමන්ටම තමන් සතුරුකම් කරගැනීම එතනදි සිද්ධ කරන්නේ. හත්වෙනි කාරණේ ඉදිරිපත් කරනවා සතුරා සතුරා ගැන මේ විදිහට හිතනවා. තමන් අකමැති පුද්ගලයා ගැන මේ විදිහට හිතනවා. මාගේ සතුරාගේ ශරීරයේ බිඳීමේ මරණයෙන් මතුව සැපයෙන් පහව අපායට ගෙම උපදිනවා නම් හොඳයි කියලා හිතනවා. තමන්ගේ සතුරා අපාය උපදිනවා නම් හොඳයි කියලා හිතනවා. ඒ තුළින් පින්වතුනි තමන් මේ විදිහට අනිත් අයට ක්‍රෝධ කළා ඒ අකුසල විපාකේ ඒවා ආචින්න කර්ම බවට විශේෂයෙන් බොහෝ කල පුරුදු කරපු දේවල් බවට පත්ලා මරණ මොහොතේත් ඒවා සිහියට ඇවිල්ලා මරණින් මත් තමන්ම ගිහින් සැපයෙන් පහ වෙලා ගියේ බොහෝ දුක් ඇති අපාය උප්පත්තියට හේතුවක් බවට පත් වෙනවා. එතකොට තමන්ම තමන්ට සතුරුකම් කරගෙන අනිත් අයට ක්‍රෝධ කරන්න ගිහිල්ලා තමන්ම අපායට යනවා. මේ නිසා බුදුරජාණන් වහන්සේ දේශනා කළේ මේ සතුරන් ප්‍රිය කරන්නව සතුරන් ඇති කරන්නව මේ ධර්ම සතක් ක්‍රෝධ කරන ස්ත්‍රී පුරුෂම හැම කෙනෙකුටම ඇති වෙනවා කියන එකයි. ඒ ක්‍රෝධ ඇති පුද්ගලයා දුර්වර නැත්තේ බවට පත් වෙනවා. දුකසේ සයනය කරන්නේ බවට පත් වෙනවා. ඒ වගේම අනිත් අයගේ අනර්ථය අකමැති වෙලා තමන්ගේම අනර්ථය හදාගන්න කෙනෙක් බවට පත් වෙනවා. ක්‍රෝධයෙන් මැදිච්ච පුද්ගලයා කයින් වචනයෙන් ප්‍රාණඝාත කර්ම කරනවා. මරණයෙන් මත්තේ ඒ වගේම ඒකන ධන හානිය ඇති කරගන්නවා. තමන්ගේම ධනය ඒකෙන් විනාශ කරගන්නවා.
ඒවගේම මත්පැන් පාන ආදියට පුරුදු වෙනවා. තමන්ගේ තසානට පත්වනන් පස්සේ ඒව දුරු කරගෙන ධර්මයෙන් පිහිට හොයනවා නෙමෙයි. ඊට පස්සේ අරව අමතක කරලා දාන්නේ මත්පැන් වගේ දේවල් වලට සුරාවට තවන් නොයෙකුත් දේවල් වලට පුරුදු වෙනවා. ඊට පස්සේ ඥාති මිත්‍ර ආදී හැම කෙනෙක්ගෙම යහළුවන්ගෙන් දුරු වෙන අය බවට පත්වෙනවා. පාප මිත්‍රයන්ගේ ඇසුරට පත්වෙනවා ඊට පස්සේ. ක්‍රෝධ කරන පුද්ගලයා අන් ලෝකයට අනර්ථය උපදවන්නේ බවට පත්වෙනවා. ඒ වගේම අනිත්‍යගේ හිතවල මේ කෝප ඇති කරවන්නේ බවට පත්වෙනවා. තමා තුල හටගත්තා වූ ක්‍රෝධය තමන්ටම බයට හේතු බවට පත්වෙනවා. අනිත්‍යයට බය උපදවන්නේ බවට පත්වෙනවා. කිපුණු පුද්ගලයා යහපත දන්නේ නැහැ. ඒ වගේම කිපුණු පුද්ගලයා ධර්මය දන්නේත් නැහැ. මේ ක්‍රෝධය මේ යම් විදිහකින් මිනිසයාගේ හිත මඩිනවන එකල්ලි හොට මහා අන්ධකාරයක් බවට පත්වෙනවා. ඒක තමන් දන්නේ නැහැ. තමන්ට වෙන විපත් ඊට පස්සේ තමන් කරගන්න දේවල් තමන් දන්නේ නැහැ. මුලින්ම කෙනෙකුට රවල බලනවා. ඉස්ලාම හිතේ ක්‍රෝධය මතු වෙනවා. ඊට පස්සේ ඊළඟට අපි ඇහෙන් රවල බලනවා. ඊට පස්සේ වචනෙන් අපිව ඇහෙන්නේ නැති වගේ මුමුණන් තැන්ටපත් වෙනවා. ක්‍රෝධය එළියට පිට වෙන්නේ එකපාරම. ඊට පස්සේ වචනෙන් බන් තැන්ටපත් වෙනවා. ඊට පස්සේ අතින් පයෙන් අපි මේ ගහනවා බන්නවා කියලා ක්‍රියාපානවා අත් එහෙම උස්සලා. හේන් නොනො ඇති අතින් පයෙන් පහර දෙනවා. ඊට පස්සේ දනමුගුරුක් ගන්නවා. එවෙන් පහර දෙනවා. ගල් මුල් වලින් පහර දෙනවා. හේන් නොනො ඇති ආයුවාවෙන් පහර දෙනවා. ඊට පස්සේ අපි ඔවුන්ගේ දේපල විනාශයට පත් කර ගන්නවා. ශරීරයන්ගේ මේ කෑලි කෑලි කපාල්ලනවා, ලේ ගලන්න. මෙහෙම දේවල් කරගෙන දේපලත් විනාශ කරගෙන අන්තිමේදී තමන්ගේ සතුරව ඝාතනය කරනවා. ඊට පස්සේ මේ තමන්ටත් ඒක විපත් වෙනවනේ. හිරේ විලංග වැටෙන්නේ එහෙම. ඒ දුකටපත් වෙන රාජ දන්දෙන් ලක් වෙන එකෙන් බය වෙනවනේ. එතකොට තමන්ගේ ජීවිතේ නසා ගන්නවා අන්තිමේදී. කෙලවර තමයි අන්තිමේදී ක්‍රෝධ කරන පුද්ගලයා තමන්ගේ ජීවිතේ සීනි දින නසා ගැනීමෙන් නැති කර ගන්නවා. මෙන්න මේ වගේ විපත්යෙන්ට පත් වෙනවා. ඒ නිසා ක්‍රෝධය යම් කලක උපදිනවා නම් එකල්ලි දුම නගින එකක් වගේ, ඒක ගිනි දැල් ඇති වෙන එකක් වගේ තමන්ගේ හිතේ වර්ධනය වෙලා ඇවිල්ලා තමන්ට මහ විනාශයක් කරනවා ඒක. ඒ නිසා මේ විදිහට මිනිස්යම් මිනිස්යෝ කෙරෙහි කිපෙනවා නම් එහෙම ඔවුන්ට පාපේ ලැජ්ජාවක් ඇති වෙන්නේ නැහැ. හිරියොත් අපධර්ම පිහිටන්නේ නැහැ ඒ කෙනාගේ. එතෙන්දී අනිත් අයගේ මේ දරුවන් පව විනාශරපත් කරනවා. ඒතකොට බාල අපචාර වගේ දේවල් එහෙම සිදු කරලා අනිත් අයට අනර්ථ කරන්න ගින් තමන් ඒකනොත් කාම මිත්‍යාචාර ආදී පරදාර සේවන අකුසල් වගේ තව බොහෝ දේවල් වල මේ තුලින් පැටලෙනවා. මෙහෙම ගිහින් බොහෝ දුකටපත් වෙනවා. මේ විදිහට සමථ විදර්ශනා භාවනාවන් ආදී මේ කිසි දෙයක් ඒ කෙනාට වැටහෙන්නේ නැහැ. කර්මයේ ඒ කුසල විපාක කියන දේවල් තේරෙන්නේ නැතුව යනවා. ඒ කිසි දෙයක් දැනගන්න ලැබෙන්නේ නැහැ. මේ විදිහට කිපුණු සිත් ඇති තැනත්තා තමන්ගේ මව හඳුනන්නේ නැහැ. තමන්ගේ පියාව හඳුනන්නේ නැහැ. තමන්ගේ සහෝදර සහෝදරයන් හඳුනන්නේ නැහැ. රහතන් වහන්සේලා හඳුනන්නේ නැහැ. රහතන් වහන්සේලා ජීවිත පවා නසන්න පුළුවන්. මව්පියන් නසන්න පුළුවන්. සහෝදරයන් නසන්න පුළුවන්. ඉඩකඩම් වගේ තව නොයෙක් දේවල් වලට තමන්ගේම ලේ ඥාතින් පවා මව්පියන් නසලා බොහෝ අකුසලයන් ආනන්තරයේ පාප කර්ම වා ඒ කෙනාට කරගන්න තැන්ට පත් වෙලා ඒ කෙනා බොහෝ දුකට පත් වෙන තැන්ට තමන්ගේ ජීවිතේ පත් කරගන්නවා. මේ විදිහට තමන් යම් මවක් විසින් ලේකිරි කරලා පෝල කැතකණු අත ගාලා පෝෂණය කළා නම් ඒක දන්නේ නැතුව ඒ තමන් හැදුව මවත් නසනවා. තමන්ට බොහෝ උපකාර ඇති පියත් නසනවා. මේ විදිහට කීපෙච්ච පුද්ගලයා බොහෝ ජනයන් නසන්නේ බවට, ලෝකයට බොහෝ අවඩ පුද්ගලයෙක් බවට, බය උපදවන්නේ බවට පත් වෙනවා. මේ නිසා මේ විදිහට බුදුරජාණන් දේශනා කරනවා තමන් උපමා කරගන්න කියනවා ලෝකයාටම. ඒකෙන් හඳ දේශනා කරලා තින අන්තිමේදී මේ සූත්‍රයේ දේශනා කරන්නේ තමන්ගේ ජීවිතයට තමයි යම්සේ ප්‍රිය කරනවද අනිත් සියලු ලෝකයා ඒ තම තමන්ගේ ජීවිතයන්ට, ඕනෝන්ගේ ජීවිතයන්ට ප්‍රිය කරන බව සීකරන්න කියන එක දේශනා කරනවා. අනිත් අයට ගැන හිතන්න කියනවා තමන් හිතන විදිහට. එතකොට තමන්ගේ ජීවිතයේ ගැන තමන් යම්සේ හිතනවා නම් අනිත් සියලු අයම හිතන්නේ මට කවුරුවත් බනින්නේ නැත්තම් හොඳයි, මට කවුරුවත් ගහන්නේ නැත්තම් හොඳයි, මට කවුරුවත් ක්‍රෝධ කරන්නේ නැත්තම් හොඳයි, මං ගැන කවුරුවත් රවල බලන්නේ නැත්තම් හොඳයි, මට කවුරුවත් අපවාද කරන්නේ නැත්තම් හොඳයි, මගේ දේපල වස්තු ආදියට හානියක් නොකරනවා නම් හොඳයි. මම යම්සේ හිතනවද අනිත් සියලු සත්‍යයන් ඒ විදිහට හිතන්නේ. කවුරුත් ඒවට විනාශ වෙනවට, හතුරුකම් කරනවට දකින්න කැමති වෙන්නේ නැහැ. එනිසා පින්වතුනි, මම යම්සේද අනිත් සියලු සත්‍යයන් මෙසේමයි කියන මේ තැනට අපි පැමිණෙන්නට ඕනි. අන්න ඒක තමයි නියම ධම කියලා කියන්නේ. බුද්ධ ශාසනයෙන් අපි කරගන්න ඕනි දියුණුව ඒකයි. එහෙම දියුණුව කරගත්තොත් ඒක හොඳ මනුස්ස ගුණ ධර්මයක්. ඒ උත්තරී මනුස්ස ගුණ ධර්මයක් හොඳ මෛත්‍රියෙන් දියුණු වුණොත් එහෙම.
ඒවගේම අපේ සමාජයේ හොඳ සමාජ සත්කාරයක් බවට ඕනෑම අතරපත් කරගෙන යහපත් කීර්තිමත් ජීවිතයක් ගත කරගන්න ආදර්ශමත් ජීවිත ගත කරගන්න බෝසත් ජීවිත ගත කරගන්න අපි හැමදෙනාටම හොඳ යහපතක් පණිවිඩයක් දෙන්න පුළුවන් ජීවිතයක් ගත කරන්න පුළුවන් පිරිසක් බවට පත් වෙන්න ඕනේ මේව දිනු කරලා මෛත්‍රිය මේක පුරුදු කරන්නට ඕනේ එනිසා කිපුණු පුද්ගලයා තමන්ගේ මේ කඩුවෙන් අනිත් අය නසනවා තමන්ගේ බෙල්ල කපා ගන්නවා මේ වගේ මුලාවට පත් වෙලා විස අනුභව කරනවා ගෙල වැල්ලාගෙන මැරෙනවා පර්වතයන් කඳු පල්ලට පනිනවා මේ වගේ බොහෝ අවඩ තමන්ටම කර ගන්නවා නැසුණා වූ පුජ්‍යලයා තමන් මරන්නට පමුණු වන්නවා අනිත් අයගේ ජීවිතන් නැසලා තමනුත් මරන්නට පත් වෙනවා කියනක දේශනා කරලා තියෙන්නේ මේ ක්‍රෝධයේ ස්වરૂපයෙන් මේ බුදුරජාණන් දේශනා කරන මාර්යාගේ පාසයන් මේ ඉදිරිය පැමිණෙනවායි කියලා ඒ ඔක්කොම අපේ හදවත තුළ පිහිල්ලා තියෙන පින්වත්නි මාර පාසය කියන මේ කෙලෙස් ධර්ම ඇලියෙන් ගැටියෙන් ආදි මේ අපේ හිතේ පැමිණ කෙලෙස් ධර්ම ඔක්කොම බාහිරින් එන ඒවා නෙමෙයි අපේ හිත තුළම තියෙන කෙලෙස් ධර්ම 1500ක් කෙලෙස් අපේ හිතේ තියෙනවනේ මේ ඔක්කොම පින්වත්නි ක්‍රියාත්මක වෙන්නේ අපේ හිත තුළ කවුරුවා බාහිරින් ඉදන් කරවනවා හැම නෙමෙයි අර කවුරුවත් නර කෙනෙක් පිටින් ඉදන් නටවනවා වගේ රූපයක් නටවනවා වගේ එහෙම එකක් නෙමෙයි අපිම පින්වත්නි එක එක විදිහේ අර ආරූඪ මවාපාන වගේ තමන්ගේ හිත තුළ එක එක ආකාර කෙලෙස් මතු කරගෙන ඒවා තුළින් අපි තමන් මෙහෙමයි කියලා ලෝකට ප්‍රකට කරන එකක් අපි කරන්නේ. ඒ නිසා පින්වත්නි අපි යම් විදියකින් ගමන් කරනවද වටපිට බලනවද වැඩපල කරනවද අපි හිතනවද මේ හැම දෙයකින්ම අපේ ලස්සන ප්‍රකට වෙනවා. දැන් කෙනෙක් දිහා අපි රාගසිතකින් බැලුවොත් එහෙම S2කින් කියන්න පුළුවන් මේ කෙනා දැන් මේ රාගෙන් ඉන්නේ කියලා. කෙනෙක් තරහසිතකින් කෙනෙක් දිහා බැලුවොත් එහෙම ඒ S2කින් කියන්න පුළුවන් මේ කෙනා දැන් තරහෙන් ඉන්නේ කියලා. බලන්න පින්වතුනි කයට කෙලින්ම එක ප්‍රකටව දැනෙනවා එනවා. ඒ ඉරියව පැවැත්මේදී දැනෙන්න ගන්නවා. හිත කය අතර සම්බන්ධය. එතකොට හිත මේ කය අතරේ තියෙන්නේ. එතකොට මේ කය අතරෙන් තියෙන හිත තුල ක්‍රියාත්මක වෙන අරමුණු ඔස්සේ අපේ හිත මොකද්ද කියන එක කියන්න කියා පාන්න පුළුවන්. මේ ශරීර ක්‍රියාදාමයේ අපේ සිදුවෙන ආකාරය අනුව එනිසා පින්වතුනි අපේ හිත මනින මිම්මබ්බවට මේ කයේ ඉරියව පැවැත්ම පත් වෙනවා කියන මතක තියා ගන්න ඕනේ. ඒක හැමදෙනාටම තේරෙන්නේ නැති වෙන්න පුළුවන්. නමුත් පින්වතුනි නුවණ ඇති මේ කායික ක්‍රියාවලියන් හැම අවබෝධය ඇති ඕනෙම කෙනෙකුට තේරෙනවා. විශේෂයෙන් මේ බුදුදහමෙන් හොඳට දිනු කරගත්තා නම් ඉගෙන ගත්තා නම් ප්‍රගුණ කරගත්තා නම් ඒ ඇයට ඕනි කෙනෙක්ගේ චරිතය කියන්න පුළුවන්. ඒ තරමට මේ දහමෙන් විසදේව ඉදිරිපත් කරලා තියෙනවා. යනේන ගමනින් කියන්න පුළුවන් කතා බහෙන් කියන්න පුළුවන් ඉරියව් පැවැත්මේ නිදන ආකාරයෙන් ඉඳගෙන ඉන්න ආකාරයෙන් ආහාර අනුභව කරන ආකාරයෙන් වැඩපලක් කරන ආකාරයෙන් මොන චරිතයක්ද කියලා කියන්න පුළුවන්. ඒ නිසා ලෝකෙට රහසක් නැහැ. තමන්ගේ හිතේ මොනව රහස තියාගෙන හිටියත් පින්වත්නි අනිත් අය දැනගන්නවා. හිතින් දැනග දැක්කේ නැති වුණාට ක්‍රියාවෙන් පැවැත්මෙන් නම් හොයාගන්න පුළුවන්. හරියටම හොයාගන්න ඉතින් අභිඥා ඥාන තියෙන්න ඕනේ. එහෙම නැති වුණා වුණත් පින්වත්නි සාමාන්‍ය ස්වභාවයෙන් ඒවා මතු කරගන්න පුළුවන්කම තියෙනවා දල වශයෙන්. ඒවා බොරු වෙන්නේ නැහැ සාමාන්‍යයෙන්. එනිසා පින්වතෙන් දහමෙතෙන් දේවල් එක ගලපලා ඒවා හොයාගන්න පුළුවන් අපිට. එනිසා අනිත් අයටත් මේවා දැනෙන දේවල් බවට පත් වෙනවා. එනිසා අපි අපේ චරිතය අපි හංග ගන්න ඕනේ. හංගනවා කියන්නේ ඒක රහස වරදක් වශයෙන් තියාගන්න එක නෙමෙයි. අපි මනුස්සයන් වශයෙන් මේක තේරුම් අරගෙන අපේ යම් වරදක් කෙලෙසයක් මතුවෙන්න එනවන ඒ කෙලෙසය තුළින් අපි අහවල් විදිහේ පුජ්‍යලයක් කියලා ලෝකෙට හඳුන ගන්න ඉඩක් තියන්න හොඳ නැහැ. අපි පුළුවන්තරම් එකකින් ආරස්සා වෙලා අපේ පිරිසුදු චරිතය තියාගෙන ඉන්න ඕනේ එළියේ. අනිත් අය ඉදිරියේ කටයුතු කරද්දී බොහෝසෙම ඉවසීම මෛත්‍රිය මත පුළුවන්තරම් අපි සමාදන් වෙ සීලයේ අපේ ගුණධර්ම අපේ චාරිත්‍රය අපේ සංස්කෘතිය සම්ප්‍රදාය මේවට මුල් තැන දීලා අපේ ජීවිතය පවත්ව ගන්න අපි උත්සාහවත් වෙන්නට ඕනේ. අන්න එතෙන්දී පින්වත්නි අපිට යහපත් ජීවිත ගත කරන්න පුළුවන්. ඒ තුළින් අපිට සෑහෙන්න දියුණුවක් ලබන්න පුළුවන්. එනිසා අපි මේකට කරන්න ඕනි දේ තමයි මෛත්‍රිය පුරුදු කරන එක. බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් අපිට මෛත්‍රී භාවනාව දේශනා කරලා තියෙනවා. ඒ නිසා මෛත්‍රී භාවනාව හොඳට වඩන්නට ඕනි. මුලින්ම තමන් තමන්ට මෛත්‍රී කරගන්නවා. දැන් අපි හිතන්නට ඕනි මෛත්‍රී භාවනාවක් වඩාද්දි මොකටද මේක ප්‍රයෝජනවත් වෙන්නේ? මෛත්‍රී වඩන්නේ. දැන් අපි දුන්න ලෙඩක් කියලා ලෙඩකට බෙහෙතක් ගන්නවා. ලෙඩේ හරියට හඳුනගෙන ඊට පස්සේ ලෙඩේට බෙහෙත් කරන්නේ. තියෙනවට නිකන් බෙහෙත් ඒක එකේ ඔබොන්න යන්නේ නැහනේ. හරියටම ඒ ලෙඩේ තහවුරු කරගෙන තමයි වෛද්‍යවරයෙකුන ලෙඩ බෙහෙත් අදෙන්නේ. අපි වුණත් ඒක පාවිච්චි කරන් ලෙඩේට ගැලපෙන බෙහෙ තමයි. නැත්තම් ඒක වෙන ලෙඩ හැදෙන්න පුළුවන්. නැත්තම් අපේ ජීවිත අන්තරා වෙන්න පුළුවන්. ඒ වගේ තමයි අපි මේ කමටහන කර්මුණක් ගන්නවා වුණත් ඒක නිසි විදියට සලකලා ප්‍රයෝජනෙයි සලකලා ගන්නට ඕනේ.
එතකොට මේ කාලේ ස්වභාවයෙන්ම දේශයේ බහුලව තියෙන කාලයන් නිසා මෛත්‍රිය හොඳ ඖෂධයක් වෙනවා ඒකට. ඒක කරාදිත් අපි මුලින්ම අනිත් අය එකපාර මෛත්‍රිය කරන්න බෑ අපිට. ඒකට හේතුව තමයි පින්වත්නි දැන් අපි හිතමු කෙනෙක් අපේ ළඟට එනවා දෙයක් ඉල්ලගෙන. අපේ අතේ දෙයක් නැත්තම් ඒ කෙනාට දෙන්න පුළුවන්ද? දෙන්න බෑනේ. තමන් ළඟ දෙයක් නැත්තම් කෙනෙකුට දෙන්න බෑ ඒක. ඒ නිසා තමන් ළඟ දෙයක් තියෙන්න ඕනේ දෙන්න. අන්න ඒ වගේ තමයි මෛත්‍රී භාවනාව වඩනකොටමවත් අපිට අනිත් අයට මෛත්‍රිය කරන්න නම් තමන්ගේ හිතේ මෛත්‍රිය තියෙන්නට ඕනේ. තමන්ගේ හිතේ මෛත්‍රිය නැත්තම් අනිත් අයට මෛත්‍රිය කරන්න බෑ. කොහොමද කරන්න? ඒක ලැබෙන්නේම නැහැ. ඉස්සෙල්ලා ඒ නිසා තමන්ට මෛත්‍රිය කරගන්නවා. මම වෛර නොවෙමි. අහං අවේරෝ හෝමි. අභ්‍යාපජ්ජෝ හෝමි. අනීගෝ හෝමි. සුඛී අත්තානම් පරිහරාමි. මේ විදිහට මෛත්‍රිය කරගන්නවා. මම වෛර නොවෙමි. තරහ නොවෙමි. නිදුක් වෙමි. නිරෝගී වෙමි. සුවපත් වෙමි කියලා මෛත්‍රිය කරගන්නවා. එතකොට දැන් අපි හිතන මෛත්‍රිය කරගන්නකොට දැන් අපි හිතන්න ඕනේ තමන්ට කලින් තරහා ඇති වෙලා ශරීරේ වේවුලන්න අරගෙන පාලනය කරගෙන බැරුව ගිහිල්ලා වචන පාලනය කරගෙන බැරුව ගිහිල්ලා මව්පිය වැඩි හිටියෝ ගුරුවරු ඉස්සරහයම අපි හැලහැප්පිලි ඇති කරගත් අවස්ථා ජීවිතයන් තුළ තියෙනවා. අන්න එහෙම අවස්ථාව සිහි කරගන්න ඕනේ. ඒක වඩාත් හොඳයි. එහෙම සිහි කරගෙන ඊට පස්සේ අපි හිතන්නට ඕනේ මේ අවස්ථාව මං හැසිරෙච්ච විදිය කොහොමද කියලා. ඒක මගේ මනුස්සකමට නැත්තම් මගේ මේ තත්ත්වයට ගැළපෙන එකක්ද? මගේ බෞද්ධකමට ගැළපෙන එකක්ද? කල්පනා කරලා බලන්න ඕනේ. අන්න නුවන්ට තේරෙන්න ගන්නවා. එතකොට මේ විසදව හොඳට කල්පනා කරද්දී මං එදා ගැළපෙන විදියට නෙමෙයි කටයුතු කළේ. නොගැළපෙන ආකාර නොහබින විදියට මං කටයුතු කළේ. එහෙනම් එහෙම ඉරියව්වක් නැවත මට ඇති නොවනවා නම් හොඳයි කියලා ඒක ආදීනෝ දකින්නට ඕනේ. දැන් එහෙම දේවල් මරණ මොහොත සිහුණොත් මොකද වෙන්නේ? මරණින් මතේ සුගතියක යනවා කියන්න බෑනේ. ඒක අපි කවුරුත් දන්නවා. එතකොට සුගතියකට හේතු නෙමෙයි එතෙන් තියෙන්නේ. ඒ වගේම අපි කරෙහි ඒ වෙලාව යම් කෙනෙක් අප්‍රසාදයට පත් වුණා නම් එහෙම අර යමක් රතු වකුරන් ලිව්ව වගේ තමයි පින්වතුන් හිත්වලේ වලියේ වෙන්නේ. ඊට පස්සේ මේ කෙනා මෙහෙම කෙනෙක් කියලා ලෝකෙට පණවිඩේ යන්නේ. ඒක වෙනස් කරනවා කෙනෙක් හරි අමාරුයි. ඊට පස්සේ ඒ මිම්මෙන් තමයි මනින්නේ. එහෙනම් ඒ වෙනස් කරන්න තියෙන එකම ක්‍රමය තමයි පින්වතුන් මෛත්‍රියෙන් අපි මේක හදන එක. ඒ නිසා අපි මෙහෙම මේක ආදිනව සිහි කරලා මං හොඳට මෛත්‍රී දැන් අපි තමන් හොඳට අනිත් අපිට දොස් කියාද්දී ගහද්දී බනිද්දී අවඩ කරද්දී ඊවසුප අවස්ථාව සිහි කරලා බලන්න ඕනේ. එහෙම ඒවත් ජීවිතවල තියෙන්න පුළුවන්නේ. අපි එහෙම සිහි කරලා බලන්න ඕනේ. එහෙම සිහි කරගෙන යම් විදියකින් අපි ඒ තැන්වලදී ඉවසලා හොඳට සිනහ මුසුමුණින් ඒව බාර අරගෙන කටයුතු කළා නම් එහෙම අන්න ඒ වගේ අවස්ථාව සිහි කරගෙන ඊට පස්සේ අපි ඒ අවස්ථාවේ සිදුවීමයි අර තරහා ගත්ත අවස්ථා සිදුවීමයි දෙක ගලපලා බලන්න ඕනේ කොහොමද වෙනස කියලා. එතකොට හිතර තේරෙන්න ගන්නවා මට හොඳ මේ தත්ත්වෙද අර தත්ත්වෙද කියලා. එහෙම තේරුම් අරගෙන අපි කවුරුත් දන්නවා ඉතින් මෛත්‍රියේ ගුණය වැඩෙන අවස්ථාවේ මනුස්ස වශයෙන් අපි හැමදෙනාටම ඒක සුවයි. කවුරුත් කැමති වෙනවා. අපි කැමති හැමදෙනාම පින්වතුනි කාටත් ප්‍රියව ඉන්න. හැබැයි කෙලෙස් මතුවනාම අපි අර කෙලෙස් ආරුඩුනාම අපි වැරදි මගක් යනවා. අපි Taman දන්නේ නැහැ Taman කරන් දේවල්. ඒ නිසා මේ වගේ අපිවත් නොදන්න විදිහට වැරදි තැන්ට ගිහිල්ලා අපේ ජීවිත පිරිහව ගන්න තැන්ට යන්නේ කෙලෙස් මතුවනාමමයි. එහෙන් දේව දුරු කර ගැනීමමයි කරන්නට ඕනේ. ඒ සඳහා තමන්ට මුලින් මෛත්‍රී කරගන්නවා. දේවත එහෙම දෙයක් නොවේවා කියලා ඒ වගේ தත්ත්වයකට තමන්පත් නොවේවා කියලා මෛත්‍රී වඩනවා. මම වෛර නොවෙමි. මම වෛර නොවෙමි. එහම වඩන්න ඕනේ. එකපාරම ඒ කර්මණක් අරගෙන මම වෛර නොවෙමි වෛර නොවෙමි කියලා වඩන්න අමාරුයි. පුරුදු නැති හිතකට පුරුදු කරපු හිතට නම් පුළුවන්. ඒ නිසා අපි මේ වගේ අරමුණු කිහිපෙම ගාරගෙන මම වෛර නොවෙමි, තරහ නොවෙමි, නිදුක් වෙමි, නිරෝගී වෙමි, සුවපත් වෙමි. ඕක නැවත නැවත 100 වාරයක් 1000 වාරයක් උතර වඩන්න ඕනි. දවස් ගාණක් වුණා දිනු කරන්නට ඕනි. එතකොට පින්වතුනි අරමුණේ හිත පිහිටීමක් වෙනවා. හැබැයි මෛත්‍රිය තමන් මෙහෙම මෙහෙම තමන්ට කරගත්තා කියලා මෛත්‍රී භාවනාව නම් වැඩෙන්නෙම නෑ. තමන් කෙරෙහි තමන්ගේ උපාදානය තියෙන නිසා පින්වතුනි කුසල් අරමුණක් වෙන්නේ නෑ. දැන් අපි හිතලා බලමු තව කෙනෙක් තමන්ට දෙයක් දෙනවා. තමන් තව කෙනෙකුට යම පූජා කරනවා. පූජා කරද්දී නම් අපිට කුසල් සිතක් ඇති වෙනවනේ. හැබැයි අනික් කෙනෙක් තමන්ට දෙයක් දෙද්දී කුසලයක් ඇති වෙන්නේ නැහැ පින්වතුනි. ඒකට ඇලීමක් ආසාවක් ඇති වෙන කුසල් සිතක් නෙමෙයි. ඒ වගේ තමන්ට මෛත්‍රී කරගද්දී ඒක උපාදානයක් තමන් කෙරෙහි ඇති වෙන්නේ. එතෙන්දී තමන්ට කුසල් සිතක් නෙමෙයි ඇති වෙන්නේ. හැබැයි අර මෛත්‍රියට කාය සාස්ත්‍ය බවට මේක පත් කරගන්න පුළුවන් මේ විදිහ කෙනෙක් මම වෙන්න ඕනේ කියලා. අන්න ඒ වගේ හැඟීම් ඇති කරගෙන තමන් මෙහෙම කෙනෙක් කියන තැනට ඇවිල්ලා ඕනි අනික් කෙනාට මෛත්‍රී කරන්න. ඊට පස්සේ තමන් අතේ තියෙන දයක් අනික් කෙනෙකුට පරිත්‍යාග කරනවා වගේ තමන් මෛත්‍රී සහගත කෙනෙක් බවට පත් වෙන ඒ ස්වභාවය තමන් තේරුම් අරගෙන
ඊට පස්සේ ඒ තුලින් අනිත් අයට මෛත්‍රිය වඩද්දී තමයි තමන් අතේ තියෙන දේ අන් කෙනෙකුට පූජා කරද්දී කුසල් වැඩෙනවා වගේ මෛත්‍රිය අරමුණු භවනා කරස වැඩෙන්නේ මෙන්න මේක මේටයි. ඊට පස්සේ අනිත් අයට මෛත්‍රිය භවනා වඩනවා. මාමෙම මාගේ විසුන් වහන්සේලා වගේ නම් ආචාර උපාධ්‍යයන් වහන්සේලා. ඒ වගේම තමන්ගේ මව්පියෝ ඉන්නවා. ගිහි අය නම් තමන්ගේ ආචාර්ය නැවේ ගුරුවරු එහෙම මව්පිය මෙදහස් සත්වයෝ වෛරී සත්වයෝ මේ හැම කෙනෙම්ම ආරමුණු කරන මෛත්‍රිය වඩන්න පුළුවන් එකපාරම නෙවෙයි මාමෙම මාගේ මේ ගුරුවරු. එතකොට ඒකත් මේ හොඳට මතක තියාගන්න අනිත් අයට මෛත්‍රිය කරද්දී සභාග විසභාග කියලා ભેදයක් පෙන්වලා තියෙනවා. අපි සභාග කෙනෙක් ගන්නට ඕනි. සභාග කියන්නේ දැන් පුරුෂයෙක් නම් මෛත්‍රිය වඩන්නේ පිරිමි කෙනෙක් නම් පිරිමි කෙනෙක්ම ආරමුණු කරගන්න ඕනි මූලික වශයෙන්. ස්ත්‍රියක් නම් මෛත්‍රිය වඩන්නේ ස්ත්‍රී කෙනෙක් ආරමුණු කරගන්න ඕනි. ඒ විරුද්ධ පාසික කෙනෙකුට ලිංග ભેදයෙන් විරුද්ධ පාසික කෙනෙකුට මෛත්‍රිය වඩද්දී මෛත්‍රියේ ප්‍රිය අරමුණක් සමීප අරමුණක් වෙන නිසා මෛත්‍රියේ වැඩෙන විලාසයෙන් අපේ හිත උපක්ලේශ වලට ලං වෙලා රාගය වැඩෙන්න පුළුවන්. අන්න ඒ නිසා පින්වතුනි හැම කරන්නේ නැහැ එතෙන්දී. එතෙන්දී කරන්නේ තමන් සභාග කෙනේ පුරුෂයෙක් නම් පිරිමි කෙනෙක්ම අරමුණු කරගන්න ඕනේ. ඒ අතර මෛත්‍රිය එකපාරම තරහා කාරකට වඩන්න බෑ. දේශෙන් මතුවලා එන්න බලනවා සමහර විට. මෙදහක් කෙනෙකුට වඩන්න බෑ. ඒක නාගේ සම්බන්ධකම් එහෙම නැති නිසා ආරමුණ හිතට ප්‍රකට වෙන්නේ නැහැ. ඒ නිසා පින්වත්නි දැඩි ප්‍රියයට වඩන්නේ නැහැ ලෙන්ගත බව ඇලීම් වැඩි වෙන නිසා. එසා ගරු අරමුණක් ගන්නට ඕනේ. පූජනීය සාමීන් වහන්සේ නම තමන්ට උගන්වපු හොඳ ගුරුවරේ පිරිමි කෙනෙක් නම් හොඳ සම්භාවනීය ගුරුවරේ ස්ත්‍රී කෙනෙක් නම් ඒ ටීචර් කෙනෙක් කවුරු හරි ගන්නපු ගුරුවරියා අරමුණු කර ගන්නට ඕනේ. එහෙම අරමුණු කරගෙන ඔය සාමීන් වහන්සේලා වගේ ගරු අරමුණක් වඩාත්ම හොඳයි. තමන් පූජනීයයන් සලකන ඒ වගේ අය කරෙහි කොහොමත් මේ කෙලෙස් අරමුණු පහළ වෙනවා අඩුනේ සද්ධාව ගුණේම ගෞරවණීය ඇති වෙන්නේ අන්න ඒ වගේ පූජනීය සම්භාවනීය සාමීන් වහන්සේ නමක් එම අරමුණු කරගෙන මේ සාමීන් වහන්සේ වෛර නොයෙත්වා තරහ නොයෙත්වා නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා සුවපත් වෙත්වා කියලා වඩන්නට ඕනි. අපි නිකන් මේ සාමීන් වහන්සේ තරහින් ඉන්නවා ක්‍රෝධයෙන් ඉන්නවා වගේ හිතලා එහෙම ස්වභාවයක් දකින්න නොලබන වෙන්න පුළුවන්. නමුත් අපි ඒ වගේ හිතාගෙන එහෙම ස්වභාවයෙන් හිතින් අරමුණු කරගෙන ඒ ස්වභාවය නැති වෙලා ගිහලා හරියට සිනාමුසු මූණින් Tamanට දැනෙන ආකාරයට සාමීන් වහන්සේ ඉන්න ආකාරය පේන විලාසයට හිතට දැනෙනකම් මේක වැඩෙන්නට උනන තෙන්දි මෛත්‍රී අරමුණු පරිපූර්ණ අතරපත් වෙන්නේ. ඒක තමයි මෛත්‍රී භාවනාවේ ඇති නිමිති කියලා කියන්නේ. මේ අරමුණ ප්‍රිය වෙලා ප්‍රකට වෙලා දැනෙන අවස්ථාව මෙන්න මේ තැනට එනකම් වැඩෙන්නට ඕනේ. ඊට පස්සේ තවත් ඒ වගේ සාමීන් වහන්සේලා ගුරුවරු වගේ 10 දිනක් විතර අරමුණු කරන් කරනවා නම් ඒ තරමට හොඳයි. ඊළඟට එහෙම වඩලා ඊට පස්සේ ඊළඟට තමන්ගේ ප්‍රිය කෙනෙක් අරමුණු කරගෙන මෛත්‍රිය වඩනවා. දැන් අර මෛත්‍රී භාවනාවක් වශයෙන් වැඩලන් තින මේ දැන් මෙහෙම වඩනකොට පින්වත නිකාං පිළි එහෙම වඩාගෙන යනවා නෙමෙයි. ඒක පුද්ගලයෙක් අරමුණු කරගෙන වඩද්දී ඒ වෛරණ වෛත්වා කියන අරමුණෙන් හොඳට ප්‍රකට වෙලා ඇවිල්ලා ඊට පස්සේ අරමුණේම හිත ස්ථාරව පිහිටාගෙන ඉන්නකොට ඒ අරමුණ තුළම හිත බැසගෙන ඒකෙන් ප්‍රථම අධ්‍යානටපත් වෙන්න පුළුවන්කම තියෙනවා. ඒ ඔක්කොම කියන කාල වේලා මදි. ඊට පස්සේ ප්‍රථම අධ්‍යානයේ සමවැදල ඒකේ ආංග හැම ඔක්කොම විතක් ਵਿਚාර පීතිසුඛ ඒකාගතා කියන අංග ලැබෙනවා. ඒවා ආවජනා කරලා මේ ධ්‍යාන හොඳට වසී කරගෙන ඊට පස්සේ ඒකෙන් ආදීනව සලකලා දෙවන ධ්‍යාන සමාදින්න පුළුවන්. ඊට පස්සේ දෙවන ධ්‍යානෙත් හොඳට වසී කරගෙන තුන්වෙනි ධ්‍යාන සමාදින්න පුළුවන්. මෛත්‍රී භාවනාවෙන් ධ්‍යාන තුනක් වඩන්න පුළුවන්. දැන් මේ ධ්‍යාන හතරක් තියෙනවනේ මේ රූපාවචරේ හතරම වැඩෙන්නේ නැහැ හැබැයි. මෛත්‍රිය කියන ප්‍රීතිය සැපේ මත පදනම් වෙච්ච අරමුණක්. උපේක්ෂාව කියන එක එන්නේ නැහැ මෛත්‍රියට. චතුත්ථ ධ්‍යානට ගියාම උපේක්ෂාව ඇති වෙනවනේ. උපේක්ෂාව නැහැ මෛත්‍රී ධ්‍යානෙ වෙනම. ඒ නිසා පින්වතුනි උපේක්ෂාව ඇති වෙන්නේ නැති නිසා මේ අරමුණ තතිය ධ්‍යානෙන් නතර වෙනම. එස මෛත්‍රී භාවනාව කරුණා භාවනාව මුතිතා භාවනාව කියන මේ තුනම සත්ත්‍ය සංඥා වරමුණු කරගත්ත ප්‍රිය අරමුණ ඇති වෙන නිසා මේ තුනේදීම ප්‍රථම ධ්‍යාන ද්විතිය ධ්‍යාන තතිය ධ්‍යාන කියන මේ ධ්‍යාන තුන විතරයි ලැබෙන්නේ. හතරෙන් ධ්‍යානයක් ලැබෙන්නේ නැහැ. උපේක්ෂා භාවනාව වඩද්දී ඒක කෙලින්ම උපේක්ෂක අරමුණ මේ නිසා චතුත ධ්‍යාන කෙලින්ම ලැබෙනවා. මෙන්න මේ විදිහට වඩන්නට ඕනේ. එක දැන් තමන්ගේ පූජනීය සාමීන් වහන්සේ නමක් නැත්නම් ගුරුවරයෙක් කරුණු කරන මේ ධ්‍යාන තුනම වඩන්න පුළුවන්. වෛර නොවෙත්වා කියන අරමුණේ ඊට පස්සේ තරහ නොවෙත්වා කියන අරමුණෙන් ධ්‍යාන තුන වඩන්න පුළුවන්. නුදුක් වෙත්වා කියන අරමුණෙන් ධ්‍යාන තුනම වඩන්න පුළුවන්. ඒ වගේම නිරෝගී වෙත්වා කියන අරමුණෙන් ධ්‍යාන තුනම වඩන්න පුළුවන්. සෝපත් වෙත්වා කියන අරමුණෙන් ධ්‍යාන තුනම වඩන්න පුළුවන්. එක පුජ්‍යලයක් කරුණු කරන මේ වගේ ධ්‍යාන 12ක් 15ක් වම් වඩන්න පුළුවන්කම තියෙනවා. ඊට පස්සේ ඊළඟ පුජ්‍යලයක් කරුණු කරනත් එහෙම පුළුවන්කම තියෙනවා පින්වතුනි.
ඊළඟට පිය පුජ්‍යලේ කර්ම කරගෙන වෛර නොවෙත්වා තරහ නොවෙත්වා නිදුක් වෙත්වා නිරෝග වෙත්වා සූපත් වෙත්වා කියන එකක් එකක් ගන්න ධ්‍යාන අර විදිහට තුන තුන වඩන්න පුළුවන්කම තියෙනවා. ඊපස්සේ මඳහ පුජ්‍යලේ ආරමුණු කරගෙන එහෙමත් වඩනවා. වෛර නොවෙත්වා තරහ නොවෙත්වා නිදුක් වෙත්වා නිරෝග වෙත්වා සූපත් වෙත්වා කියලා. එහෙම ධ්‍යාන තුන තුන වඩන්න පුළුවන්කම තියෙනවා. ඊළඟට පින්වත්නි අන්තිමටම අය ගන්න වෛරයේ පුජ්‍යලයන් සතුරු පුජ්‍යලෝ ඉන්නවනම් එය ආරමුණු කරන අන්තිමටමයි. ඒ අරමුණු කරාදී තමන්ගේ හිතේ වෛරය මත වෙනවා එනවනම් නැවත එතෙන්දි උපදෙස් දීලා තියෙන්නේ නැවත ආපහු වර මුලින් වඩපු මෛත්‍රිය වඩන්න කියලා. ඒ වඩලා නැවත සත්‍යමාක් කරන ආපහු වෛරය පුජ්ජලයා කරේ හිත තියෙනවා. එහෙම තියලවා වඩන්න බැරි කෙනෙක් එහෙම ඉන්නවනම් අන්න එතෙන්දි කරන්න කියන්නේ කර්මයේ සොකියේ කොට ඇති බව සිහි කරන්න කියනවා. කම්මස්ස කතා පච්ච වේකනතා. ඒක නා කරගන්න කර්ම ඒක නා ගෙනියන්නේ. මං කරගන්න කර්ම මං ගෙනියන්නේ. එනේ මං අනිත් අයගේ කර්ම වලට මම මොකටද කරගහන්නේ මං ඒවත් හරින්නට ඕනි. ඔහු මට ගැහුවා කියලා මට කරන් දෙන්නේ ඔහුම කරගන්නව දෙයක්. ඔහු මට ගහන්න කියලා අතර අසූචි මේ පිටක් ගත්තොත් එහෙම ඔහු අසූචි ගා ගන්න මුලින්ම. ඊට පස්සේ මටත් ගහනවා මගේ විපාකයක් ගෙවන ඔහු කර්ම කරගන්නවා. එහෙනම් මගේ ගෙවන විපාකයට මම මොකටද තව කර්ම හදාගන්න කියලා නතර කරගන්නවා. එහෙම නතර කරන ඔහුට ඒ අපසල් කරගන්නේ වන් සංසාරේ කොච්චරනම් දුකටපත් වේද පීඩාවටපත් වේද ඒ කෙනාගේ ඇතිවන විපත්තිය සසරේ ආදීනව සිහි කරලා අනේ එහෙම නොවේවා ඒ කෙනාට යහපතක් වේවා කියලා මෛත්‍රී කරනවා. එතකොට මෛත්‍රී වැඩෙන්න ගන්නවා. මේ වගේ පුජ්‍යලයක් තරම කරන මෛත්‍රී කරලා ඊට පස්සේ ධ්‍යානාර විදිහට වෛර නොවෙත්වා තරහ නොවෙත්වා නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා සූපත් වෙත්වා කියන මේ අරමුණෙන් ලබන්න පුළුවන්කම තියෙනවා. ඊට පස්සේ පින්වතුනි තමන් ඉන්න ඒ අවට ගෙදර දොරේ ඊට පස්සේ අවට ගම් ප්‍රදේශයේ නගර ප්‍රදේශයේ ලංකාව මේ දඹදිව මේ සක්වල අරමු කළා ඒක එක අරමුණා ගානේ මෛත්‍රිය ඒ සියලු සත්‍යයන්ටම වඩන්න පුළුවන් මේ විදිහට වෛර නොවෙත්වා තරහ නොවෙත්වා දුක් වෙත්වා නිරෝගී වෙත්වා සූපත් වෙත්වා කියන අරමුණු වලින් තමන් ඉන්න ගෙදර ආයට එහෙම වඩන්න පුළුවන්. අවට ගම් ප්‍රදේශයට නගරය ලංකාව ඔහොම වඩන්න පුළුවන් එක එක අරමුණක් ගානෙම. ඊට පස්සේ දස දිසාවටත් වඩන්න පුළුවන්. මේවා ගත්තාම ඔක්කොම එකතු වෙලාම මෛත්‍රී ධ්‍යාන 512ක් ඉතේ වැඩෙනවා පින්වතුනි. එතකොට මේ වගේ විශාල ප්‍රමාණයක් ධ්‍යාන වශයෙන් වඩන්න පුළුවන් කමඨහන මෛත්‍රිය කියලා කියන්නේ. විශේෂයෙන් වටිනවා මේක අපි පුරුදු කරගන්න එක. මෙහෙම පුරුදු කරන අපි හැමදෙනාටම මේ ජීවිතයන් තුළ මේ මෛත්‍රියේ භාවනාව ශිෂ්‍යාපදයක් වශයෙන් සමාදන් වෙලා දිනු කරගෙන අපි හැමදෙනාම බලාපොරොත්තු ලෝකෝත්තර නිවන අවබෝධ දක්වා අපේ ජීවිත ධර්මයේ සත්‍යමත් කරගන්න ප්‍රිය අරමුණෙන් භාවනාවෙන් සත්‍යමත් කරගන්න පහසෙන් සත්‍යමත් කරගෙන මෙලව අධ්‍යයගෙන පරලව අධ්‍යයගෙන සසර අධ්‍යයගෙන කෙලසොන් ජයගෙන සෝසේ නිවන්සුව ලබන්නටම හේතු වාසනා වේවා කියා ප්‍රාර්ථනා තියාගනිමු. මෙසේ ප්‍රාර්ථනා අනුකූලව අද දවසේදීත් අපි මේ මෛත්‍රී භාවනාව පිළිබඳව නවාංග උපෝස සීලය සම්බන්ධයෙන් ධර්ම දේශනා පැවැත්වේ. මෙයින් කරගත් කුසල් ධර්ම සෑම දිනාටම සෝසේ නිවන්සුව ලබන්න හේතු වේවා. දෙවියන් සහිත ලෝක සත්‍යයට මේ උදාර කුසලයේ මහත්ඵල මහානිසංස වේවා. පැතෝ බෝධි නිවන්ස ලබන්න හේතුව සම්මා සම්බුද්ධ ශාසනය බොහෝ කාලයක් ලොව නිරුපද්‍රිත පැවැත් පිණසම හේතු වාසනා වේවා කියලා මෛත්‍රී කරමු. පින් අනුමෝදන් කරමු. විශේෂයෙන් අපේ යෝගාස්ම සාන්තව පිහිටව වදාලා අති පූජනීය රාජකීය පඬිත කඩවැද්දවස ජිනවාසාබිදාන මහෝත්තමයන් වහන්සේ මාතරසේ ඥානාරාමදාන මහෝත්තමයන් වහන්සේ යෝගා සංස්ථාවේ චූඩාමාන්‍ය කියලා සැලකුවා වූ අපි කවුරු ගරු කරන නාවනේ අරියදම්ම මහා සාමයෙන් වහන්සේ ප්‍රධාන කොට ඇති සංඝ පීත්‍රවර මහෝත්තමයන් වහන්සේලාටත් මේ පින් සියතින් කරගන කුසලසේ අනුමෝදන් වෙලා සෝසේම සමත්ති සහ පාරමිතා දර මුදුන්පත් කරගෙන සූවිසි අසංඛ්‍ය ගණන් සත්වයන්ට සදහම්මග දේශනා කරන්නට ලෞතරා බුදුබව ලබන්නටම හේතු වාසනා වේවා කියලා බොහෝම ගුරු බැතියෙන් අපි පින් අනුමෝදන් සිදු කරනවා. සියලු සත්වයන්ටම මේ උදාර කුසලයේ පැතුම් බෝධි නිවන්සෝ ලබන්නම හේතු වාසනා වේවා කියලා පුණ්‍ය අනුමෝදනා සිද්ධ කරනවා. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාගා මහිද්ධිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චරණ රක්ඛන්තු සම්බුද්ධ ශාසනං ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාගා මහිද්ධිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චරණ රක්ඛන්තු සම්බුද්ධ දේශනං ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාගා මහිද්ධිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චරණ රක්ඛන්තු සම්බුද්ධ ශාවකං චරණ රක්ඛන්තු ත්වං සදාති. පූජ්‍යපාද නිකපිටියේ ගුණරතන ස්වාමීන් වහන්සේට
නිදුක් නිරෝගී සුව ලැබේවා ප්‍රාර්ථනීය බෝධියකින් චතුරාර්ය සත්‍ය ධර්මයම අවබෝධ වේවා